Hello guys, so ඉතින් අද වීඩියෝ එක කතා කරන්න යන්නේ අමනුෂ්‍ය රූප. එහෙම නැත්නම් blah blah blah. ඉතින් අද වීඩියෝ එකෙන් ඇත්තටම බලන්න යන්නේ කොහොමද රොබෝලට කියලා අපේ ෆොටෝ එකක් ෆෝන් එකෙන් කිසිම මුදලක් නොගෙවා වෙනස් කරගන්න කියලා. ඉතින් කාටුන් කැරක්ටර් එකක් විදිහට නැත්නම් ඔයාගේ ෆෝන් ඔයාට ෆොටෝ එකට තව කට්ටිය ඇඩ් කරලා ඔයාගේ මල ගෙදර දවස් වුණත් මේ වයින් හදන්න පුළුවන්. කොහොම හරි ලෝකේ ලොකු පෙරලියක් ඇති කරන්න සමත් වෙලා තියෙන මාතෘකාවක් තමයි මේ දවස්වල මෙන්න මේ අමනුෂ්‍ය රූප නැත්නම් අපි ඉංග්‍රීසි වලින් නැත්නම් අපි සාමාන්‍ය ව්‍යවහාරික විදිහට කතා කරන විදිහ කියනවා නම් AI generated arts කියන්නේ. ඉතින් ඇත්තටම මේක ගැන මම කලින් වීඩියෝ එකක් කරා ඒ වයින් වැඩක් නැහැ. එයා ඇත්තටම රූප හදනවා. ඇත්තටම අපි දෙන කීවර්ඩ්ස් කියන මන් දුන්නේ බල්ලෙක්ව හදන්න කියලා. device එක බල්ලෙක්ව හදලා දෙනවා අපිට. ඉතින් දැන් සරලව මේක ඉතින් AI generated arts වලින් අද කතා කරන්න යන්නේ කොහොමද? ඔයගේ ෆොටෝ එකක් කාටුන් එකක් බවට නැත්නම් ඇනිමේ එකක් බවට නැත්නම් මේ වගේ කරන්නේ කොහොමද කියලා. ඇත්තටම මේක ගොඩක්ම මාරාන්තික උච්චත අවස්ථාවලට ඇවිල්ලා තියෙනවා. මොකද මේක එන්න දියුණු වෙනවා අපිට හිතා ගන්න බැරි වෙන්න. ඉතින් ඇත්තටම මේව කොච්චර වටිනවද කියලා හිතා ගන්නවත් බැරි වෙයි. මේක ඇත්තටම අවසාන රිසල්ට් එක දැක්කට පස්සේ ඉතින් ඔයාලට මුලින්ම කරගන්න තියෙන දේ තමයි Play Store එකට ගිහිල්ලා මෙන්න මේ Discord කියන app එක පාවිච්චි ඇත්තටම install කරගන්න. ඉතින් ඔයාලට App Store එකෙන් හරි Play Store එකෙන් හරි ඔයාලට තියෙන්නේ මේ Discord කියන ඉතින් ඔයාලා දන්නවා Discord කියන්නේ ඔයාලට ඕනම කෙනෙක් එක්ක chat කරන්න පුළුවන් app එකක්. ඉතින් ඒක download කරගෙන අපිට මෙන්න මේ app එක විතරයි ඕන වෙන්නේ මේ සඳහා. ඉතින් ඔයාලට මේ වීඩියෝ එක බලුවට පස්සේ ඔයාගේ පින්තූරය නැත්නම් ඔයාගේ හොඳම යාළුවගේ පින්තූරයක් නැත්නම් ඔයාගේ හොඳම යාළුවටත් වැඩි හොඳම කෙනා නැත්නම් ඔයාගේ බල්ලගේ පූසගේ පින්තූරයක් ඔයාලට ඕනම දෙයක පින්තූරයක් ඇතුල් කරලා එයා මිනිස්සෙක් නම් එයාව සතෙක් කරලා උනත් ඔයාලට මේක ඇතුලෙන් එළියට ගන්න පුළුවන්. ඉතින් ඔන්න ඕක තමයි මේකේ තියෙන විශේෂත්වය. ඒ විතරක් නෙවෙයි. ඉතින් ඔයා මේක ඩවුන්ලෝඩ් කරගත්තට පස්සේ Discord කියන එක ඔයාලට ගන්න තියෙන මේකට log වෙන එක. ඉතින් ඇත්තටම සාමාන්‍ය විදිහට app එක open කරලා register ඔයාලට කලින් Discord account එකක් තියෙනවා. ඔයාලට login වෙන්න නැත්නම් ඔයාලට තියෙන්නේ register වෙන්න කියනකොට කිසිම Discord app එකක් ඇත්තටම ඔයා පාවිච්චි කරලා නැත්නම් කලින් Discord. ඉතින් මේ විදිහට ඔයාලා log වුණාට පස්සේ ඔයාලට ඊළඟට කරන්න තියෙන්නේ උපන්දිනේ දාන්න ඔයාගේ නම දාන්න සහ පාස්වර්ඩ් එකක් දෙන්න. එච්චරයි. එතකොට ඔයාලට Discord account එකක් ඔයාලට තියෙනවා. ඔයාලට ඕනම කෙනෙක් එක්ක දැන් chat කරන්න පුළුවන්. ඉතින් ඔයා මේ විදිහට ඔයාගේ account එක හදලා ඉවර වුණාට පස්සේ ඔයාලට ගන්න තියෙන්නේ පොඩි දෙයක් ඔයාලට කරන්න තියෙන්නේ. අතන මේක පියවර පහයි තියෙනවා. මුලින්ම download කරගන්න තියෙන්නේ. ඊට පස්සේ register හරි log හරි වෙන්න තියෙන්නේ. ඊළඟට ඔයාලට කරන්න තියෙන්නේ website එක link එක මම මේ website එකේ සම්පූර්ණ link එක පහ description එකේ දාලා තියෙනවා. ඔයාලට තියෙන්නේ අන්නේ Midjourney කියන website එකට ගිහලා join the beta කියන බට්න එක චූටි බට්න එකක් තියෙන ලස්සන බට්න එකක්. ඉතින් නිකන් කැත වෙබ්සයිට් කැත නෑ. ඒක ඇත්තටම ටිකක් අමුතු වෙබ්සයිට් එකක් තියෙන. එතන join beta කියන ඒ බටන් එකට ක්ලික් කරන්නේ. බටන් එක ක්ලික් කරලා පස්සේ ඔයා ආය යනවා Discord එකට. ඉතින් ඒ Discord එකට ගියාට පස්සේ ඔයාට කරන්න තියෙන්නේ accept invitation කියන එකට ක්ලික් කරලා server එකට join වෙන්න. ඉතින් එච්චරයි කරන්න තියෙන්නේ. ඔයාට ඊට පස්සේ ඔයාට පුළුවන් ඕන එකක් හදන්න. ඉතින් ඔයාට දැන් ඕන විදිහකට basically ඔයාගේ image එකේ ඇත්තටම ඔයාට තියෙන keywords එක පාවිච්චි කරලා ඕන පින්තූරයක් හදාගන්න පුළුවන් වුණාට ඔයාගේ වැඩේ තාම ඉවර නැහැ. අපේ මේ පින්තූර දාලා මේකෙන් output එකක් ගන්න. ඔයාලට ඒකන මුලින්ම කරන්න වෙනවා මේ Discord එක ඇතුලේ ඔයාගේ email එක verify කරගන්න. මොකද ඔයාලට server එකක් හදලා මේ server එකට මෙන්න මේ bot එක ඇතුල් කරන්න වෙනවා. නැත්නම් ඔයා හදන පින්තූර ඔක්කොම මුළු ලෝකෙටම පේනවා. ඉතින් එහෙම කරන්න ඕනේ නැහැ නේද? අපි ඒක නිසා මුලින්ම අපේ email එක verify කරගන්න ඕනේ. ඒවට මේකට කරන්න තියෙන්නේ අතරම settings වලට ගිහිල්ලා settings වලින් account එකට ගිහිල්ලා account එකකින් email එක verify කරගන්න. ඉතින් මෙතන account එකට ගියපු ගමන් ඔයාට ලේසියෙන්ම බලා ගන්න පුළුවන් රතු පාට ලොකු තීරුවක් යනවා. ඇත්තටම email එක verify කරගන්න කියලා. ඒක නිසා ඔයාලට ලේසියෙන් මේක හොයාගන්න පුළුවන්. පාරවල් ගහ රස්තිය අඩු වෙන්න ඕනේ නැහැ. අනිත් තැන්වල ඔයාලට ඇත්තටම මේක ලේසියෙන්ම කරගන්න පුළුවන් දෙයක්. ඉතින් ඊළඟට අපිට ගන්න තියෙන්නේ අපේ මේ Midjourney කියන server එකට ඔයා join වුණානේ. ඉතින් මෙතනින් අපි මෙන්න මේ Midjourney කියන bot එක අපේ server එකට ඇත්තටම දා ගන්න ඕනේ. ඉතින් ඊට කලින් මම ඇත්තටම server එකක් හදා ගන්න ඕනේ. ඉතින් මේ server එක හදන්නේ අපිට ගොඩක්ම ලේසි. අපිට Discord එක හදනකොට මම ඔයාලට පෙන් ඒ වෙලාවෙම මට ආව server එකක් හදාගන්න කියලා. ඉතින් ඒ server එක විදිහටම හදන්නත් පුළුවන්. ලේසියෙම ඒ වෙලාවෙම මේකට register වෙන වෙලාවෙම ඔයාලට server එකක් හදන්නත් පුළුවන්. නැත්නම් ඔයාලට පුළුවන් දැන් මෙතන මේ තියෙන අර කතිර ඇතරම කතිරයි ඔයාලට පුළුවන් වෙනවා server එකක් හදාගන්න. ඉතින් ඔයාලට පුළුවන් ඕන නමක් ඔයාගේ user name එක හරි ඔයාලට කැමති නමක් දීලා ඔයා server එකක් හදාගන්න. මේ server එකට තමයි ඇතරම මේක ඉන්නේ අපි විතරයි. නැත්නම් ඔයාලට පුළුවන් තව කැමති යාළුවෙක් ඇඩ් කරගන්න. එහෙම නැතුව මේක සාමාන්‍යයෙන් පෞද්ගලිකව පාවිච්චි කරන්න මේ bot එක තියාගන්න. ඉතින් මේ bot එක තියාගන්න අපි වෙනම server එකක් හදාගන්න. ඊට පස්සේ අපිට ගන්න තියෙන්නේ ආයි Midjourney කියන ලොකු server එකට ගිහලා ඒගොල්ලන්ගේ server එකට ගිහලා එතනින් member කියන මෙන්න මේ උඩ තියෙන කෑල්ල උඩ ක්ලික් කරලා ඊට පස්සේ ඔයාලට ගන්න තියෙන්නේ මෙතනින් එයාගේ උඩ එයාගේ Midjourney කියන උඩ ක්ලික් කරලා ඊට පස්සේ add to server කියන එකෙන්
ඇත්තටම මෙන්න මේ විදිහට එයාට ඉතින් අපේ සර්වර් එකට ඇඩ් කරගන්න බොහොම සිම්පල් ස්ටෙප්ස් ටිකක් තියෙන්නේ. ඇත්තටම ඔයාලට ක්ලික්ස් 5ක්වත් නැහැ මෙතනදී කරන්න. ඉතින් ඔයාලට බොහොම සරල දෙයකින් ඔයාලට පුළුවන් මෙයාව අපේ සර්වර් එකට ඇඩ් කරගන්න. ඉතින් මේ විදිහට මේ තියෙන settings ටික ඔක්කොම හදාගෙන ඔයා මෙයාව සර්වර් එකට ඇඩ් කරාට පස්සේ ඔයාලට පුළුවන් වෙනවා කිසිම ප්‍රශ්නයක් නැතුව දැන් නිදහසේ ඔයාගේ වැඩ ටික කරගෙන යන්න. ඉතින් ඔන්න ওই විදිහට තමයි දැන් ඔයාලට මේක මෙච්චරයි ගන්න තියෙන්නේ. ඔයාලට දැන් කිසිම ප්‍රශ්නයක් නැතුව මේක හදන්න පුළුවන්. ඉතින් හදන්නේ කොහොමද කියලා කියන්නම් මම. දැන් ඔයාලට මුලින්ම ගන්න තියෙන්නේ ඔයාලට එකම එක කෝඩ් එකක් මතක තියාගන්න වෙනවා. මේ හැම දෙයක්ම පාවිච්චි කරන්න. මොකද මේ හැම දෙයකටම ඕන වෙන ස්පෙෂල්ම ගොඩක්ම වැදගත් ලොකුම කෝඩ් එක තමයි imagine prompt කියන එක. ඉතින් ඔයාලට තියෙන dash එක ගහන්න වෙන මෙහෙම ලකුණ දාන්න. ඒක දාලා imagine කියන ගහන්න උනොත් prompt කියලා එකක් ඒක ගණන් ගන්න එපා. imagine කියන එක click කරලා enter කරන්න. ඊට පස්සේ prompt කියන එකත් එක්ක ඔයාලට කරන්න තියෙන්නේ දැන් මේ basically ඕන දෙයක් හදාගන්න ඔයාලට තියෙන නිකන් keywords ටික දෙන්න. ඒ කියන්නේ දැන් මෙතන cat white කියලා දැම්මට පස්සේ මේ ටික වෙලාවකින් අතරම සාමාන්‍යයෙන් මේක ඔයා දෙන එක අමාරු වෙන. ඒ කියන්නේ ඔයා දුන්නොත් keyword 10ක් විතර දීලා අමාරු එකක් එයාට හදන්න දුන්නොත් ඇරෙන්න සාමාන්‍යයෙන් මේක විනාඩි 2-3කින් හැදෙනවා. ඉතින් මේක ඇත්තටම හැදලා ඉවරනට පස්සේ ඔයාලට රිසර්ච් බලා ගන්න පුළුවන්. ඒගොල්ලෝ 4ක් දෙනවා පින්තූර 4ක් හදනවා. එක වගේ ඒ කියන්නේ එක වගේ නෙවෙයි වෙනස් වෙනස් පින්තූර 4ක් හදනවා. මේකෙන් අපිට කැමති ෆොටෝ එකක් ලොකු කරලා අපිට ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. නැත්නම් අපිට මේකේ කැමති ඒ කියන්නේ අපිට කැමති එක ෆොටෝ එකක් තියෙනවා. ඒකේ අපිට තව කොටස් 4ක් ඕන නම් ඒ කියන්නේ විදි 4ක් ඕන නම් අපිට මෙතන V4 කියන එක හරි නැත්නම් අප්ස්කේල් කරන්න ඕන U 1 2 3 4 කියලා පින්තූර 4 පෙන්නනවා. එතනින් කැමති එකක් අප්ස්කේල් ගන්න පුළුවන්. ඉතින් ඇත්තටම මම ඔයගලන්ට දැන් පෙන්නන්නේ මේ පේන්නේ ඔයගලන්ට මම හදපු එකේ අර පූසක එක සහ දැන් මම මෙතන moon under the sea මොකක් දෙකක් දුන්නා. අන්න එතන ඔයාලට පේනවා ඇති ඒක ටිකක් අමාරු කීවර්ඩ්ස් ටිකක් මම අමාරු කීවර්ඩ්ස් එකක් එතන දාලා තින්නේ. කොහොම වුණත් ඒගොල්ලෝ ඒකත් නිවැරදි ආකාරයට නිර්මාණය කරලා මට දුන්නා. ඉතින් ඇත්තටම මාරම ලස්සනයි මේවා. ඉතින් ඊට පස්සේ ඔයාලට තියෙන download කියන බටන් එක උඩ ක්ලික් කරන්න. එතකොට මේක ඔයාගේ ඇත්තටම ෆෝන් එකේ කම්පියුටර් එකේ ඇත්තටම ගැලරියටම සේව් වෙනවා. ඉතින් කම්පියුටර් එකෙන් කරනවා නම් save images ගිහිල්ලා ඔයා සේව් දෙන්න ඔයාගේ ෆයිල් එක ලොකේෂන් එකට. ඊළඟට අර හරියටම බලමු කොහොමද මේක කරන්නේ කියලා. ඔයාලට මුලින්ම ගන්න තියෙන්නේ imagine prompt ගහ. ඇත්තටම imagine prompt ගන්න කලින් ඔයාගේ ෆොටෝ එක ඔයාලට දාන්න ඕනේ. ඔයාලට මේතන හදන්න ඕනේ ෆොටෝ එක. මේකට අප්ලෝඩ් කරන්න. නැත්නම් ඔයාලට Google එකේ තියෙන ෆොටෝ එකක් නේ. ඇත්තටම අපි මේ ෆොටෝ එකේ link එකක් තමයි කොහෙන් හරි ගන්න ඕනේ. ඉතින් ඔයා මේ ෆොටෝ එක Discord එකට අප්ලෝඩ් කරලා පස්සේ මෙතන මේ දෙන ඇත්තටම මෙතනත් තියෙන කතිර icon එකේ ඔය text bar එක එහා පැත්තේ තියෙන කතිර icon එකේ ඔයාලට ෆොටෝ එකක් අප්ලෝඩ් කරනවා. ඔයාගේ ෆොටෝ එක අප්ලෝඩ් කරලා පස්සේ ඔයාලට ගන්න තියෙන ඇත්තටම මෙතන මේ ෆොටෝ එකේ උඩ ක්ලික් කරලා ඊට පස්සේ මේක ටිකක් ඔබාන් ඉද්දි copy image link කියලා එකක් එනවා. ඉතින් copy කියලා. ඉතින් මේ image එක copy අතර මේ image එක link එක copy කරගන්න. ඊට පස්සේ මේ imagine prompt ගහලා ආයෙත් ඒක එකෙන් back කරලා imagine prompt ගහලා ඔයාලට ගන්න තියෙන මේකේ අතරම link එක copy කරලා ඔයාලට කැමති keywords ටිකක් දෙන්න. ඇත්තටම දැන් මෙතන මම කොටියෙක් දැම්මා නිකන් මම ගත්ත ෆොටෝ එකක් කැලේ ගියපු වෙලාවේ ඊටම කාටූන් කියලා නිසා වෙන්නේ නැති මෙතන මනුෂ්‍ය රූපාවේ කොටියන්ගෙන්. ඉතින් මං කිව්වා මෙතන සත්තු මිනිස්සු කරන්න පුළුවන් කියලා මිනිස්සු සත්තුත් කරන්න පුළුවන් කියලා. මෙන්න මේ වගේ රිසල්ට්ස් ආවේ. ඊට පස්සේ ඉතින් මෙතන මේ මම මෙතන කාටූන් රියලිස්ටික් V4 කියන ඇත්තටම මේ V4 කියන එකත් ඒකෙන් තමයි මේ වගේ අර නිකන් අමුතු මේ කැරක්ටර් එකක් තියෙන මෙහෙම නිකන් මූණ ලොකු වෙලා අන්න ඒ වගේ එකක් හැදෙන්නේ V4 කියන එක ඔයා ඇප්ලයි කරොත් V4 realistic. ඊට අමතරව මෙන්න මේ වගේ එක එක ඔයාලට කීවර්ඩ්ස් තියෙනවා anime කියලා. එතකොට ඔයාලට anime එකක් ඕන නම් anime කියලා දාන්න. ඉතින් මෙන්න මේ වගේ ඔයාලට කැමති විදිහකට මේක දාන්න පුළුවන්. මේ විදිහට ඔයාලට අවශ්‍ය කීවර්ඩ්ස් ටික දාලා මේක එන්ටර් කරාට පස්සේ ඔයාලට රිසර්ච් ටික මේ විදිහට තමයි ඉතින් ඔන්න කලින් පාර ඇත්තටම ලයිට් ගියා. දැන් ආයේ ලයිට් ආවා. ඉතින් මම ආයේ මුලින්ම ඔක්කොම සෙටප් කරලා මේ වීඩියෝ එක මට ගන්න උනා. කොහොමවත් දුකක් නැහැ. අපි ආයේ වීඩියෝ එක කරමු. ඉතින් මම කලින් නැවැත්තුවා. ඇත්තටම ඔයාලට කැමති කීවර්ඩ් එකකින් මේක දාන්න පුළුවන්. මේකෙන් පෝස්ටර්ස් හදන්න, ලෝගෝ ඩිසයින් කරන්න, මේ ඕන දෙයක් කරන්න පුළුවන්. හැබැයි ඉතින් උනත් කියන්න තියෙන්නේ ඔයාට chances 25යි තියෙන්නේ මේ වගේ ඒවා හදන්න. ඉතින් ඔයා 25ක් ඇදුවට පස්සේ ඔයාට මේකට ගෙවන්න වෙනවා. අන්න ඒක නිසා ඔයා මේ වර 25 බොහොම පරිස්සමෙන් පාවිච්චි කරන්න. ඒ විතරක් නෙවෙයි තව මේක කරන්න කම්මැලි වගේ නම් අනිවාර්යයෙන්ම පහලින් කමෙන්ට් එකක් දාන්න image prompt ගහලා කැමති keywords ටිකක් එක අපි බලමු මේ පින්තූරේ ඇත්තටම මේකේ ගහලා AI වල ගහලා ඔයා දෙන එක කොයි වගේ output එකක් එයිද කියලා. ඒක නිසා ඔයාටත් මොකක් හරි හීනයක් නැත්නම් ඔයාට ආසයි නම් මේ වගේ දෙයක් කරන්න. ඉතින් මම ඔයාගේ ඔයාට අතහිත දෙන්නම්. ඔයා අනිවාර්යයෙන්ම පහල comment box එකේ comment එකක් දාන්න. ඔයාට තියෙන ඔයාගේ හිතේ තියෙන රූපේ. ඉතින් මම ඒක image prompt ගහලා ඔය
Discord bot එක අපි ගහලා බලමු කොයි වගේ එකක්ද එන්නේ කියලා. ඉතින් කමෙන්ට් කරන විතරක් නෙවෙයි අතරම channel එකට ලොත් කෙනෙක් නම් මම කලින් දහපු වීඩියෝ එකේ PC එකෙන් මේක කරන්නේ කොහොමද සහ මේකේ බේසික්ම වැඩ ඔයාලට ඒ වීඩියෝ එකෙන් බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් ඒ වීඩියෝ එකත් බලන්න channel එකට ලොත් කෙනෙක් ඒ විතරක් නෙවෙයි subscribe කරන්න මතක කරන්න එපා. තාම subscribe කරලා නැත්නම් මේ වගේ වීඩියෝ එකට like එකක් දාන්න. ඉතින් අපි අලුත් වීඩියෝ එකකින් හමු. ඔයාලට සුබ දවසක්. මම GethZer. බයි.